ආයි බෝවන් අද අලුත් අවුරුද්දේ ෆීල්ඩින් ජෑ ඔයාලට අලුත් TD එකක් ගෙනාවා අද මම ඔයාලට කියලා දෙන්නේ ක්‍රිකට් ක්ලබ් එකකට යන්න කලින් අපි සාමාන්‍යයෙන් දැනගන්න ඕනේ මොනවද ඒ කියන්නේ අපි මුලින්ම ක්‍රිකට් ක්ලබ් එකකට යනකොට සාමාන්‍යයෙන් දැනගන්න ඕනේ මොනවද ඉතින් ඔයාලා දන්නවා ලංකාවේ විවිධ ක්‍රිකට් ක්ලබ් තියෙනවා ඒ කියන්නේ ඩිවිෂන් 3 කියලා තියෙනවා ඩිවිෂන් 2 කියලා තියෙනවා ඊට පස්සේ ඩිවිෂන් 1 කියලා තියෙනවා ඒ වගේ යටතේ गुडा क्रिकेट क्लब तीन एक डिविशन थ्री एक तो एक अटते गुडा क्रिकेट क्लब तीन ईट से डिविशन टू एक हेम डिविशन वन एक हेम ईट अमतर क्रिकेट अकाडमी तीन अकाडमी गोते हेमत इवागेम गुडा लंका पुरा विविध अकाडमी तीन एक विविध प्रदेश विविध अकाडमी ई थिंक क्लब वगेम ये अकाडमी वाली मत क्रीडक बिहेवेंट पुलवा हरी अभी मुलिम बलमु अभी क्रिकेट गहानकोट एक क्लब एकनकोट अभी मुलिम बैटिंग मुलिम मनोदनगांडोणी अभी मुलिम दनगांडोणी इष्टा से एक अभी बैट करके हम अभी इष्टा से बैट बैटिंग करना कोहमद इन के मं कि अभी मेहम इन तम एक इष्टा मे बल मे विधिये बैटे मे पिटी पास का तम दीयोणी मेकट अभी क्या इष्टा मे बल मे पत्ते बेलवो मे विधियट मे पत्ते बेलवो मेन मे विधियट मेकट इष्टा कीट वस्ते बैट मे विधियट उड़ट गम की बैटअप हरिद इष्टा बैटअप ईट वस्ते चोट गेवे प्ले दंग गहल पे चेक ड्राइव इवा विविध चोटी दंग वाल इष्टा के इन कोहमद ईट वस्ते बैटअप इन कोहमद दी बलमु क्रिकेट चोट मनो अद अभी दलमु क्लब अन्न कली मनोवाद अभी बैटिंग इगन गांड पुलवां की अभी इगन गांड पुलवा क्रिकेट चोटीन अभी क्रिकेट क्रीडा विधि विविध चोटीन अभी मुलिम बैटे का विधि इगन गम मे विधि तमाइ अद्धिक तीयागा मे बल वी अकड़ हेडेट ईट पास मेन मे आकार बैटे का ईट पास विविध चोटीन अदाल की देना की अभी मुलिम इकन गम फॉरवर्ड डिफेंस मे बल फॉरवर्ड डिफेंस गाँव कोहमद की मे विधि स्टा बैटअप प्ले मेकड़ता अभी की आने फॉरवर्ड डिफेंस मे बल स्टा बैटअप प्ले ईट बस चेक ड्राइव मे बल चेक ड्राइव इक्मंट इक्मंट वाला कील तिना सा मनोवाद षोट स्टा बैटअप प्ले मे चेक ड्राइव गहन को विशेष मतक तीयागंडोने पिटी बस का नमाने इसरा का इतराई नमाने ईट बस मंग वाला कील देना फुल सीम ड्राइव एक अरवागे तमाइटिका मे बल स्टा बैटअप प्ले मेकट की आने फुल सीम ड्राइव ईट बस मंग वाला कील देना बैक फुट डिफेंस मे बल स्टा बैटअप प्ले मेकट की आने बैक फुट डिफेंस ईट बस मंगवाला कील देना बैक फुट ड्राइव मे बल स्टा बैटअप प्ले मेकट की आने बैक फुट ड्राइव ईट बस अभी बलमु कट चोटे गाँव कोहमद की मे बल स्टा बैटअप प्ले मे कट चोटे गाँव विकेट एलियन बोल इकट इतिंग वाले विशेष मतक तीयागा कट चोटे गहन को पोड एलियट ककल गहनोने हरी दंग वाला कील देना फुल चोटे गहनी कोहमद कील मे बल स्टा बैटअप प्ले मेकट की आने फुल चोटे कील थिंग तब विविध चोटीन हरी तब मट अम्म स्वीप चोटे गहनी कोहमद कील मे बल स्टा बैटअप प्ले मेकट की आने स्वीप चोटे अभी सामान्य स्वीप चोटे गहने लेग के बोल इकट एक मिडल लेके बोल इकट गहा ऑफ टंपे के वैंड बोल इकट गहा मुकद ऑफ टंपे के बोल इकट अपट गहां अमार मिडल लेके बोल इकट गहल बोल इट वेदुनता कलीम फैट के वेदनो तऊ एक अभी गुडकलाट लेग के वैंड बोल इकट तमाइ स्वीप चोटे गहा ओवागे विविध चोटीनो ट्रिकेट तव गुडक चोटीनो इतनी वाला क्लब एंड कली
ඔය සාමාන්‍යයෙන් දැන් මං කියලා දුන්නා වගේ ෂොට් ටිකක් දැනගන්න ඊට පස්සේ බැට් එක අල්ලන විදිය දැනගන්න දැන් අපි බලමු ක්ලබ් එකකට මුලින්ම යනකොට අපිට බෝලින් ගැන මොනවද දැනගන්න ඕනේ මුලින්ම ඔයාලා දැනගන්න ඕනේ අත කරකවල හරියට බෝලයක් දාන්න ඒ කියන්නේ මේ විදිහට හරියට අත කරකවල බෝලයක් දාන්න පුළුවන් වෙන්න ඕනේ හරිද මං ඔයාලට මගේ වීඩියෝ වල ඒවා කියලා දීලා තියෙනවා කොහොමද හරියට අත කරකවල බෝලයක් දාන්න කියලා ඊට පස්සේ ඔයාලා දැනගන්න ඕනේ ඔයාලා පාස් බෝලර් කෙනෙක්ද ස්පිනර් කෙනෙක්ද ඒ කියන්නේ ක්ලබ් එකකට යනකොට ඔයාලගෙන් අහනවා ඒ ක්ලබ් එකේ කෝච් ඔයා පාස් බෝල්ද දාන්නේ ඊට පස්සේ ස්පින්ද දාන්නේ කියලා ඔයා ඒ බෝල් වර්ග දෙකම ඒ කියන්නේ පාස් බෝලර් ඊට පස්සේ ස්පින් දෙකම දාලා පුරුදු වෙන්න ඊට පස්සේ ඔයාට වැඩියෙන්ම පුළුවන් එක ඔයා තෝරගන්න හරිද ඊට පස්සේ බෝලේ හරියට අල්ලගන්නේ කොහොමද ඒ කියන්නේ පාස් බෝලර් කෙනෙක් බෝලේ අල්ලන්නේ සාමාන්‍යයෙන් බෝලේ අල්ලන්නේ මෙන්න මේ විදියට හරිද දැන් අපි වේරියේෂන් තියෙනවා පාස් බෝල් වල ඒ වුණාට සාමාන්‍යයෙන් බෝලේ අල්ලන්නේ මෙන්න මේ විදියට ඊට පස්සේ ස්පිනර් කෙනෙක් බෝලේ අල්ලන විදිය මම කියලා දෙන්න අපි ඕව ස්පිනර් කෙනෙක් බෝලේ අල්ලන්නේ මෙන්න මේ විදියට මේ බලන්න ඇඟිලි ටික තියෙන විදිය මේ විදියට බෝලේ අල්ලලා දාන්නේ ඊට පස්සේ ලෙග් ස්පිනර් කෙනෙක් බෝලේ අල්ලන විදිය මම ඔයාලට මේවා වීඩියෝ වල කියලා දීලා තියෙනවා මෙන්න මේ විදියට තමයි ලෙග් ස්පිනර් කෙනෙක් බෝලේ අල්ලලා දාන්නේ හරි ඒ වගේ ඔයාලා බෝලින් ගැන දැනගන්න ඕනේ ඒ ටික ඊට පස්සේ තව දෙයක් තමයි පාස් බෝලර් කෙනෙක් නම් ඔයාලා හොඳ වේගෙන් බෝල් කරන්න ඕනේ ඒ කියන්නේ ලයින් ඇන් ලෙන්ත් ඒ කියන්නේ හරි ලයින් එකේ හරියට වේගෙන් බෝල් කරන්න ඕනේ පාස් බෝලර් කෙනෙක් ඊට පස්සේ ස්පිනර් කෙනෙක් නම් පන්දුව දඟ කැවීම එක්ක හොඳ ඉපිලීමක් තියෙන්න ඕනේ ඒ කියන්නේ හොඳට දඟ කවන්න පුළුවන් වෙන්න ඕනේ පන්දුව ඒ කියන්නේ හොඳට කැරකිලා යන්න ඊට පස්සේ පන්දුව බිම් වැදුනට පස්සේ හොඳට දඟ කැවෙන්න පුළුවන් පුළුවන්කමක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඒකට නිසි පුහුණුවක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයා ක්ලබ් එකකට යන්න කලින් ඔය සාමාන්‍ය දේවල් ටිකක් දැනගෙන තියෙන්න ඕනේ. එතකොට ඔයාට ක්ලබ් එකකට ගියාම ඒ කියන්නේ බෝලින් ගැන ওই ටික තමයි තියෙන්නේ. එතකොට ක්ලබ් එකකට ගියාම ක්ලබ් එකේ කෝච් ඔයා නිසි ආකාරව පුහුණුවකින් ඔයාට තව හොඳට හොඳට විකට් ගන්න පුළුවන් වෙන්න තව ටිකක් ඔයාගේ වැරදි අඩුපාඩු හදලා ඔයාව හොඳ තත්වයකට ගේනවා ඊට පස්සේ රන් අප් එක ඒ කියන්නේ පාස් බෝලර් කෙනෙක්ගේ හරියට කොහමද දුවලා බෝල් කරන්නේ ඒ කියන්නේ දැන් පාස් බෝලර් කෙනෙක් ස්පිනර් කෙනෙක්ට වැඩිය ටිකක් දුර වේගෙන් දුවලා බෝල් කරනවා ස්පිනර් කෙනෙක් සාමාන්‍යයෙන් අඩි 5ක් 6ක් දුවලා තමයි මේ විදිහට බෝල කර බෝල් කරන්නේ හරිද ඉතින් ওই ටික ඔයාලා බෝලිං පැත්තෙන් ඔයාලා දැනගන්න ඕනේ හරිද ඊට පස්සේ අපි ඊළඟ තැනේදී කතා කරමු ඒ කියන්නේ අපි ෆීල්ඩින් ගැන අපි ෆීල්ඩින් වලින් මොනවද දැනගන්න ඕනේ කියලා දැන් අපි බලමු ක්ලබ් එකකට යන්න කලින් අපි ෆීල්ඩින් ගැන මොනවද දැනගන්න ඕනේ අපි හරියට බෝලේ අල්ලන්න දැනගන්න ඕනේ ඒ කියන්නේ මුලින්ම දැනගන්න ඕනේ බෝලේ අල්ලනකොට අත් දෙක තියෙන්න ඕනේ කොහොමද කියලා මෙන්න මේ විදිහට තමයි අත් දෙක තියෙන්න ඕනේ ඒ කියන්නේ මේ පොඩි ඇඟිලි දෙක මෙන්න මේ විදිහට ලොක්කයක් විදිහට තියෙන්න ඕනේ හරිද ඊට පස්සේ මේ පැත්තට අල්ලනවා නම් අපි ඇඟිලි දෙක තියෙන්න ඕනේ මෙන්න මේ විදිහට ඒ කියන්නේ මේ මාපට ඇඟිල්ල තියෙන්න ඕනේ මෙන්න මේ විදිහට ලොක්කයක් විදිහට මේ පැත්තට අල්ලනවා නම් හරි දැන් මම ඔයාලට බෝලයක් අල්ලලා පෙන්නන්නම් කොහොමද ඒක කරන්න කියලා දැන් එවන්න බෝලයක් ෆ්ලැට් කැච් එකක් මේ හරිද ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට තමයි බෝලේ අල්ලන්නේ මේ බලන්න මගේ ඇඟිලි ටික තියෙන විදිය හරි ඊට පස්සේ අපි බලමු අපි කොහොමද හයි කැච් එකක් අල්ලන්නේ දැන් මම ඉස්සෙල්ලා කිව්වේ ෆ්ලැට් කැච් එකක් අල්ලන විදිය දැන් මම ඔයාලට කියලා දෙන්න හයි කැච් එකක් අල්ලන්නේ කොහොමද කියලා එවන්න දැක්කද අපි හයි කැච් එකක් අල්ලනකොට බෝලේ අල්ලලා ළඟට ගන්න ඕනේ මේ බලන්න ආයේ මේ විදිහට බෝලේ උඩින් අල්ලලා ළඟට ගන්න ඕනේ එක පාට ඔය විදිහට තද කරගන්න එපා බෝලේ හරි ඊට පස්සේ අපි තව ෆීල්ඩින් ගැන දැනගන්න ඕනේ මොනවද අපි ග්‍රවුන්ඩ් ෆීල්ඩින් දැනගන්න ඕනේ ඒ කියන්නේ බිම දිගේ එන පන්දුවක් කොහොමද හරියට අල්ලගන්නේ හැටි මේ බලන්න එව්වා මේ විදිහට තමයි අපි බෝලේ අල්ලන්නේ හරිද ඒ කියන්නේ මෙන්න මේ විදිහට අල්ලන්න එපා එතකොට අපිට මිස් වුනොත් ආයේ සෙකන්ඩ් චාන්ස් එකක් නැහැ දැන් මේ විදිහට අල්ලනවා නම් අපිට බැරි වෙලා හරි මිස් වුනොත් බෝලේ මේ විදිහට ගිහිල්ලා කකුලේ වදිනවා එතකොට අපිට ආයේ සෙකන්ඩ් චාන්ස් එකක් ගොඩක් වෙලාවට ගන්න පුළුවන් හරි
ඊට පස්සේ ඔයාලා කරන වැරද්දක් තමයි මේ ෆීල්ඩ් ඉන්න වලදී ඒ කියන්නේ බෝලේ දැන් ෆ්ලැට් කැච් එකක් එනවා කියන්නකෝ එහෙනම් මේ එක අතින් ඔහම අල්ලන්න try කරනවා හරිද ඔයාලට පුළුවන් හැම අවස්ථාවකදීම අත් දෙකෙන් අල්ලන්න මේ බලන්න එහෙනම් මේ අත් දෙකෙන් අල්ලන්න හරිද ඊට පස්සේ දැන් ටිකක් ඈතට යනවනะ මේ බලන්න මේ එතකොට වෙනලා එක අතින් ඇල්ලුවට ප්‍රශ්නයක් නැහැ හරි ඕවාගේ කරුණු ටිකක් තමයි ෆීල්ඩ් ඉන් ගැන ඔයාලට දැනගන්න තියෙන්නේ දැන් අපි අද කතා කරේ අපිට ක්ලබ් එකකට යනකොට මොනවද දැනගන්න ඕනේ මුලින්ම ඒ කියන්නේ පොඩි පොඩි ටිකක් තමයි මම අද කිව්වේ ඒ කියන්නේ ඔයාලා සාමාන්‍යයෙන් දැනගන්න ඕනේ ඒවා බැටින් ගැන ෆීල්ඩ් ඉන් ගැන බෝලින් ගැන තමයි කිව්වේ හරි අපි අලුත් අවුරුද්දේ අලුත් වැඩ ටිකක් කරන්න බලාපොරොත්තු වෙනවා ඉතින් ෆීල්ඩ් ඉන්ජා එකේ අලුත් TD එකකින් අපි නැවත හමු වෙමු